මඩේ හැදුනත් මම පිපෙන්නේ පිරිසිදුවට. ප්‍රශ්න මැද්දෙත් පිරිසිදුව එන්න මම තමයි ජාතික පුෂ්පය නිල් මානෙල්. මගේ නිල් පාට තේ එකෙන් මතක ශක්තිය වැඩි වෙනවා. ස්වභාව ධර්මයේ දිව්‍ය ඔසු අඳුරගන්න මම තමයි කටරොළු මල. මම පුංචි වුණාට සුවඳ මුළු වත්තටම විහිදෙනවා. පුංචි තැනක හිටියත් ලොකු වැඩක් කරන්න මම සමන් පිච්ච. මගේ හැම නටුවකම පුංචි පැණි බින්දුවක් තියෙනවා. පුංචි දේවල් වලිනුත් සතුටු වෙන්න මම තමයි රතු පිච්ච. පාර අයිනේ වැව් නට මගෙන් දරුණු ලෙඩත් සනීප කරනවා. කාවවත් බාහිර පෙනුමෙන් මනින්න එපා. මම තමයි නිත්‍ය කල්යාණි. මාව කඩන්න ආවට කටු වලින් මම පරිස්සම් වෙනවා. ලස්සන දේවල් ලේසියෙන් ලැබෙන්නේ නෑ. මම තමයි රෝස මල. වෙන ගස් උඩ හැදුනට ඒ ගහේ කැම උදුරගන්නේ නෑ. අනුන්ට කරදරයක් නොවී ජීවත් වෙන්න මම ඕකිඩ් මල. මගේ කොළේට වතුර වැටුණට රැඳෙන්නේ නෑ. කරදර ආවත් හිතේ තියාගන්න එපා. මම තමයි නෙළුම් මල. කාෂ්ඨක අවුවේ තමයි මම ලස්සනට පිපෙන්නේ. ප්‍රශ්න එද්දි සැලෙන්නේ නැතුව ශක්තිමත් වෙන්න මම තමයි බෝගන්විලා. මම හැමතිස්සෙම හැරෙන්නේ ඉර එළිය තියෙන පැත්තට. අඳුරු වෙලාවටත් එළිය හොයාගෙන යන්න මම තමයි සූර්යකාන්ත මල. මාව ඉස්සර පාවිච්චි කළේ කොණ්ඩේ වවන්න. ස්වභාව ධර්මයේ බෙහෙත් අමතක කරන්න ගන්න එපා. මම තමයි වද මල. ඊළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයා කරන්න..